හෙලෝ මචං, කොහොමද ඔයාලට? YouTube එකේ දැවෙන ප්‍රශ්න ගොඩක් තියෙනවා අපිට. ඉතින් මම මේ ඒව ගැන කතා කරන්න තමයි ආවේ. Instagram, Facebook, TikTok video අපි රී අප්ලෝඩ් කරාම කොපිරයිට් එනවා කියන ප්‍රශ්න ඉතින් සෑහෙන අපිට තියෙනවා. එහෙම හදපු චැනල් එක මොනිටයිස් කරගන්න පුළුවන් වෙයිද කියලා ප්‍රශ්නයක් තියෙනවා. දැන් එහෙම චැනල් ගොඩක් තියෙනවනේ. ඒවා මොනිටයිස් කරගත්තද නැද්ද? අපිට දැනගන්න ක්‍රමයකුත් නෑනේ. ඉතින් මම චැනල් එකක් හැදුවා. මේකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරා, ෂෝට් එකක්. ෂෝට් එක දාලා දැන් පැය දෙකක් විතර එනවා. වීව්ස් දෙකයි තියෙන්නේ. අපි බලමු ඉතින් මේකේ වීව්ස් යන විදිය. ඊට පස්සේ මං ඉතින් මගේ අත්දැකීම් ටික විස්තර කරන්න. අනිත් අපි මේකේ ඇනලිටික්ස් ටික දැන් අඩුම ගානේ දවසක් දෙකක්වත් යන්න බෑ. හෙට බලමු මේකේ කී දෙනෙක් බලලා තියෙනවද. ඇනලිටික්ස් ටික බලමු. ඊට පස්සේ ඉතින් ඉස්සරහට මං දන්න මේ දේවල් ටිකක් මේකේ ෂෙයා කරනවා. වීඩියෝ එකක් මං මේකට දාන වීඩියෝ දැන් කොහොමද එඩිට් කරේ ඔය ටික ඉතින් අපි බලමු ඉතින් ඉස්සරහට.